හෙලෝ යාළුවනේ, මම NC Romeo. මේක මගේ අලුත්ම YouTube channel එක. ඔයාලට යාළුවනේ මේකේ ඉස්සරහට කස්ටම්ස්, අප්කමින් ඉවෙන්ට්ස්, ඒ වගේම ගේම් ප්ලේ බලා ගන්න පුළුවන් යාළුවනේ. ඒ වගේ සබ්ස්ක්‍රයිබ් 100 පහ වුණාට පස්සේ මම මේකෙන් ගිව් අවේ දෙන්න ගන්නවා මගේ ආදරණීය කොල්ලෝ කෙල්ලෝ සේරටම. ඒ වගේම ඉස්සරහට මේ චැනල් එකෙන් ගොඩක් දේවල් Free Fire වලට ආදරය කරන Free Fire play කරන කොල්ලෝ කෙල්ලෝ දෙගොල්ලන්ටම ලැබෙන්න තියෙනවා. ඉතින් ඒක නිසා කට්ටියම සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා ෂෙයා කරලා මේ වීඩියෝ එක යටින් කමෙන්ට් දාලා මට සහයෝගයක් දක්වන්න කියලා මං ආදරෙන් ඉල්ලනවා. එහෙනම් තවත් වැඩි කතා නැතුව අපි යන් අද අපේ වීඩියෝ එකට. ඉතින් යාළුවනේ ඔයාලා මුලින්ම කරන්න ඕනේ ඔයාලා වැඩි දාගෙන ප්ලේ කරන්නේ නැති කැරක්ටර් කෙනෙක් දාගෙන ඇවිල්ලා ගෝල්ඩ් රොයල් එකෙන් එක ස්පින් එකක් දෙන්න ඕනේ. ඊට පස්සේ යාළුවනේ එවෝ වොලට් එකට ඇවිල්ලා ඔයාලා කැමති එවෝ ගන් එකක් උඩ කීප වාරයක් ටච් කරලා ඉවරලා 10 ස්පින් එකක් දෙන්න. දැක්ක නේද යාළුවනේ මගේ පළවෙනි 10 ස්පින් එකෙන්ම මට එවෝ ගන් එකක් හම්බ වුණා. ඒ කියන්නේ ජෙම් 300න් මට එක එවෝ ගන් එකක් හම්බ වුණා. යාළුවනේ මේ ට්‍රික් එක ගොඩ දෙනෙක්ට වැඩ කරනවා. මගේ යාළුවෝ දෙන්නෙකුත් මේ වගේ එවෝ ගන් දෙයක් ගත්තා මේ වගේ ෆස්ට් ස්පින් එකෙන්ම. ඔයාලා try කරන්න. මතක ඇතුව ඔයාලා වැඩිය දාගෙන ප්ලේ කරන්නේ නැති කැරක්ටර් එකක් දාලා මේක කරකවන්න ගන්න. මෙතන නම් මං පොඩි මෝඩ වැඩක් කරනවා මගේ යාළුවනේ. මම ඒ කැරක්ටර්ම දාගෙන ආයෙත් පාරක් try කරනවා. ඒත් ඔයාලා නම් ඒක කරන්න එපා. ඔයාලා ආයෙත් වැඩිය දාගෙන ප්ලේ කරන්නේ නැති කැරක්ටර් එකක් දාලා ස්පින් කරන්න පටන් ගන්න. මොකද නැත්තම් එකම කැරක්ටර් එකෙන් අපිට ගොඩක් වෙලාවට ලක් එක හම්බෙන්නේ නෑ යාළුවනේ. ඉතින් ඔයාලා ආයෙ වැඩි ප්ලේ කරන්නේ නැති කැරක්ටර් එකක් දාගෙන ආයෙ කරකවන්න try කරන්න. ඉතින් මෙතනදී මම අලුතෙන් දුන්න කැරක්ටර් එක දාලා ආයෙත් ආව ස්පින් කරන්න. කලින් වගේම වෙපන් රොයල් එකේ ස්පින් 10ක් දුන්න යාළුවනේ. ඊට පස්සේ මම ආයෙත් ගියා එවර් වොලට් එකට ගිහිල්ලා ආයෙත් මම 10 ස්පින් එකක් දෙනවා යාළුවනේ. හැබැයි මට මේ ස්පින් එකෙන් නම් එවෝ ගන් එකක් එන්නේ නෑ. හැබැයි මම සැලුනේ නෑ යාළුවනේ. මං ඒ ස්පින් එක ඉවර වුණ ගමන්ම තවත් 10 ස්පින් එකක් දුන්නා. ඔන්න බලන්නකෝ ඒකෙන් වෙන දේ. මට තිබ්බ ගන් එකම ආයෙ පාරක් හම්බුණා යාළුවනේ. ඔයාලට නම් එහෙම වෙන එකක් නෑ. මට තිබ්බ එවෝ ගන් එකම තව පාරක් හම්බුණා. ඉතින් යාළුවනේ ඒකේ දුකටම මම තිබ්බ ජෙම් ටික ඔහේ කරකවගෙන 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 ගියා. හැබැයි යාළුවනේ මට ඒ ජෙම් ටිකෙන් නම් එවෝ ගන් එකක් ආවේ නෑ. ඊට පස්සේ යාළුවනේ මම කරේ ආයෙත් ජෙම් ටිකක් දාගෙන ආවා කරකවල බලන්න තව එවෝ ගන් එකක් මට ගන්න පුළුවන් වෙයිද කියලා. ඉතින් යාළුවනේ මෙතනදිත් මං කලින් වගේ මං වැඩිය දාගෙන ප්ලේ කරන්නේ නැති කැරක්ටර් එකක් දාගෙන ස්පින් එක 10ක් දුන්නා. ඉතින් මට ඒ ස්පින් 10න් නම් හම්බුනේ නෑ යාළුවනේ. හැබැයි ඔයාලට බලන්න පුළුවන් මං මේ දැන් දෙන ස්පින් එකෙන් මට මොකක්ද හම්බෙන්නේ කියලා. ඉතින් යාළුවනේ මං මේක කැරකුවේ දෙකේ ෂොටි එවෝ ගන් එක ගන්න බලාගෙන. ඉතින් මට වාසනාවට මේ ස්පින් එකෙන් දෙකේ ෂොටි එවෝ ගන් එක හම්බ වෙනවා. ඉතින් යාළුවනේ මේ ට්‍රික් එක මං දෙන්නෙක්ට තුන් දෙනෙක්ටම කරලා ඒගොල්ලොන්ටත් මේක හරි ගියා. ඒකයි මං මේක වීඩියෝ එකකින් ගේන්නේ. ඔයාලත් මේකට ලොකු ගණන් නාස්ති කරගන්න නැතුව මේ විදියට ට්‍රික් එක පාවිච්චි කරලා බලන්න අඩුවට ඔයාලට එවෝ ගන් එකක් ගන්න පුළුවන්. එහෙනම් යාළුවනේ මේ වගේ තවත් වටින වීඩියෝ එකකින් ඔයාලව හම්බෙන්න වෙනකම් මම දැනට ගිහින් එන්නම්. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්.